මගේ නම කමල් ජයසිංහ. විශේෂයෙන් මාව දන්නේ නැති ඕගලන්ට පොඩි පුංචි හඳුන්වාදීමක් කරන්න හිතුවා මගේ YouTube channel එක ආරම්භයේදීම. මම අවුරුදු 10ක් විතර ලන්ඩන් නුවර ජීවත් වෙනවා. ඒ වගේම ඉතාලියන් chef කෙනෙක් විදියට කටයුතු කරනවා. ඉතින් විශේෂයෙන්ම මගේ හිතේ අදහසක් තිබුණා මේ ඉතාලියන් කැම්ප් පිළිබඳව අපේ ලෝක වටේ ජීවත් වෙන අපේ ලංකාවේ ඕගොල්ලෝ වෙනුවෙන් මේ වගේ වීඩියෝ කීපයක් කරන්න ඕන කියලා. ඒ වගේම විශේෂ ඉල්ලීම් කීපයක් තිබුණා මගේ මිත්‍රයන්ගෙන්. ඉතින් ඒකේ හින්දා තමයි ඕගොල්ලෝ වෙනුවෙන් මේ වගේ YouTube channel එකක් පටන් අරගෙන මම මේ කැම් වර්ග හදන හැටි ඕගොල්ලෝ වෙනුවෙන් ඉදිරිපත් කරන්න සූදානම් වෙන්නේ.